සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම ජොබ් ඇන්ඩ් එල්කේ YouTube channel එකෙන් ගේන අලුත්ම අලුත් වීඩියෝ එක තමයි ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ යාළුවනේ. ඉතින් යාළුවනේ අපේ නිවුස් චැනල් එකට තාමත් අලුත් කෙනෙක් නම් රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් ප්‍රෙස් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එතකොට අපි අලුතෙන් නිවුස් එකක් දාපුවම ඔයාලා ගාවටම නොටිෆිකේෂන් මාර්ගයෙන් එන්න ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න යාළුවනේ. ඉතින් යාළුවනේ ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලගේ අත්සන් මුදල් බැංකුවට වැටෙන්නේ කොයි වෙලාවේද වැටිලාද අන්න ඒ පිළිබඳ විස්තර තමයි මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා වීඩියෝ එක පොඩ්ඩක්වත් ස්කිප් කරන්න නැතුව අවසන් වෙනකන් රැඳෙන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් කියන්න තියෙනවා ඔයාලා අපේ WhatsApp group එකට තාම join වෙලා නැත්නම් වීඩියෝ එක කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා ඇති WhatsApp group link වගයක් අනිවාර්යයෙන් මේ ගෲප් වලට ජොයින් වෙලා ඉන්න. එහෙම වුණොත් අපි වීඩියෝ එකක් දාන්න කලින් වගේම අලුතෙන්ම ආපු නිවුස් ඔයාලට එතනින් දැනගන්න පුළුවන් ගෲප් වලට ජොයින් වෙලා හිටියොත්. ඒ නිසා අනිවාර්යයෙන්ම ගෲප් වලට ජොයින් වෙලා ඉන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ ගොඩක් අයගේ ප්‍රශ්නයක් තමයි මේ ජුනි මාසයේ අත්සන් මුදල් තාම බැංකුවට වැටිලා නෑ කියලා ගොඩාක් කට්ටිය මැසේජ් දාලා තිබ්බා. ඉතින් යාළුවනේ ජුනි මාසයේ අත්සන් මුදල් වැටෙනවා කියලා නිවේදනය කරලා තිබ්බේ 16 17 18 19 ඔන්න ඔය දිනයන් හතර ඇතුළත තමයි වැටෙනවා කියලා තියෙන්නේ. ඉතින් අද 17 වෙනිදා. ඉතින් තව වෙනතුරු නම් බැංකුවට අත්සන් මුදල් ලැබෙන්නේ නෑ ජුනි මාසේ. ඉතින් මම වැටුණ ගමන් වීඩියෝ එකක් ගේනවා මේ වෙලාවට බැංකුවට යන්න කියලා. ඒ වෙනකන් කවුරුවත් බැංකුවට ගිහිල්ලා බලන්න එපා වැටිලාද නැද්ද කියලා කිසිම කෙනෙක් යන්න එපා. මොකද නිකන් රස්තියාදු වෙනවා විතරයි. තාම කිසිම කෙනෙක්ට අත්සන් මුදල් බැංකුගත වෙලා නෑ. ඒක හොඳට මතක තියාගන්න. ඉතින් මම බැංකුගත වුණ ගමන් ඔයාලට වීඩියෝ එකක් ගේනවා මෙන්න මේ වෙලාවේ ඔයාලා බැංකුවට යන්න කියලා. ඒ නිසා ඒ වෙනකන් ඔයාලා ඉවසීමෙන් ඉන්න අපේ චැනල් එකත් එක්ක එකතු වෙලා. ඉතින් බැංකුවට වැටුණු ගමන් මම වීඩියෝ එකක් ගේනවා. ඉතින් තව වෙනතුරු සිස්ටම් එකේ විතර වැටිලා තියෙන හැම කෙනෙක්ගේම ජූනි මාස මුදල් අත්සන් මුදල් සම්බන්ධව බැංකුගත වෙලා නෑ. ඒක හොඳට මතක තියාගන්න. ඉතින් මම බැංකුගත වුණ ගමන් වීඩියෝ එකක් ගේන්නම් මෙන්න මේ වෙලාවේ ඔයාලා බැංකුවට යන්න කියලා. ඒ වෙනකන් ඔයාලා ඉවසීමෙන් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගෙන ඉන්න අනිවාර්යෙන්ම. ඉතින් අද වීඩියෝ එකේ ඔච්චර තමයි කියන්න තියෙන්නේ යාළුවනේ. ඉතින් වීඩියෝ එක අනිවාර්යෙන් හොඳ නම් ලයික් කරන්න, ඔයාලගේ යාළුවන්ට මට ෂෙයා කරන්න. එහෙනම් යාළුවනේ අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ සුබ දවසක් යාළුවනේ.